හරි. ආයුබෝවන් කියලා පිළිගන්නවා Gayanga Tech YouTube channel එකේ ඉන්න තවත් අලුත් වීඩියෝ එකකට. අද මම කතා කරන්න යන්නේ ගොඩක් කට්ටිය දන්නේ නැති සයිට් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් වෙබ්සයිට් ඩිසයිනර් කෙනෙක් නම් ප්‍රෝග්‍රෑමර් කෙනෙක් නම් අපි හිතමු ඔයාට කෝඩ් වලින් තමයි නිර්මාණය කරන්න තියෙන්නේ. නැත්නම් Figma කියන to US UI design කියන කැටගරි එකකටදී එවිය තමයි ඔයාට ඔයාගේ වෙබ්සයිට් එක නිර්මාණය කරගන්න තියෙන්නේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඒක නෙවෙයි. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ දැන් ඔයා වෙබ්සයිට් එක හදන්නේ කෝඩ් වලින්නේ. මම අද කියලා දෙන්න යන්නේ දැන් ලෝකේ AI වලින් දියුණු වෙමින් පවතින මේ වන විටත් යන්නේ දැන් වෙනකොට AI වලින් අපිට කෝඩ් කරන්න නැතුව අපිට ඕන කැටගරි එක සිලෙක්ට් කරලා විතරක් AI වලින් යූස් කරලා වෙබ්සයිට් එක හදලා අපිට ෆ්‍රී හොස්ට් කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ සයිට් එකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලට මම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් all කරගෙන යන්න. මන් දාන වීඩියෝ ඔයාලට notification මාර්ගයෙන් ගෙන්න ගන්න. එහෙනම් අද අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද අපි මේක කරගන්නේ කියලා. හරි. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි කතා කරන්න අද වෙබ්සයිට් එකක් කොහොමද AI use කරලා හදාගන්නේ කියලා. ඉතින් අපි ඉස්සෙල්ලම අපේ ඉන්ටර්නෙට් යන මොකක් හරි බ්‍රවුසර් එකක් තියෙනවනේ. මම මේ වෙනකොට Chrome browser එක තමයි open කරන් ඉන්නේ. මම මේක search කරගන්නවා type මම comment section එකේ description box එකේ දාලා තියන්නම් මේකේ link එක typedream AI කියලා search කරගන්න ඕන. මම AI කියලා මෙන්න මේ විදිහට search කරගන්නවා. මම මේ link එක දාලා තියනවා. මෙන්න මේ වගේ site එක තමයි ඔයාව අරගෙන යන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් build and launch your website in minutes with AI. ඒ කියන්නේ මේ website එක හැදිලා තින්නේ AI වලින් artificial intelligence වලින් අපිට වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් මම මේකට යන්න ඉස්සෙල්ලා මම මේකේ price එක ගැන පොඩි විස්තරයක් කියලා ඉන්න. ඉතින් ඔයාලට මෙතන උඩ මේ අපිට බලා ගන්න පුළුවන් pricing කියලා tab එකක්. ඒක open කරගත්තාම මෙන්න මේ වගේ site window එකකට තමයි ඔයාව අරගෙන යන්නේ. ඉතින් ඔයාලට free category එක යටතේ ඔයාලට මේකේ කිසිම අවුලක් නැතුව ඔයාලට වෙබ්සයිට් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. පබ්ලිෂ් කරන්න පුළුවන් one page එක link in bio typedream app domain. ඒ කියන්නේ අපි කියමු මම උදාහරණයක් විදිහට මම ගන්නම් මගේ නම Gayanga. ඉතින් Gayanga typedream.app කියලා තමයි ඔයාලට domain එක වැටෙන්නේ ඔයා වෙබ්සයිට් එක host කරනකොට. ඉතින් මේකේ කිසිම අවුලක් නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඔයාලට එක page එකක් තමයි publish කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට අපි launch කියන package එකට ගියොත් ඔයාලට පුළුවන් මේකේ monthly $15ක් විදියට pay කරන්න. ඊට පස්සේ මේකේ ඔයාලට unlimited page publish කරන්න පුළුවන්. ඊට පස්සේ custom domain එක SEO code in action ඊට පස්සේ complete site analytic one blog SMS collection ඒ වගේ දේවල් තමයි යන්නේ. Grow කියන package එකක් තියෙනවා. ඒකේ ඔයාලට unlimited blogs, unlimited from submission ඊට පස්සේ password protect ඒ වගේ දේවල් ගොඩක් මේකේ ගන්න පුළුවන්. මම මෙතන අද මම කතා කරන්නේ free කොහොමද මම මේක කරගන්නේ කියලා. ඔයාලට මිට යන්න කලින් ඔයාලට කරන්න තියෙනවා මෙතන ඔයාලට මොකක් හරි account එකක් නැත්නම් මේ වෙනකොට මේ site එකේ ඔයාලට මෙතන sign up කියන තැන click කරන්න ඕන.
ඉතින් sign up කියන තැන ක්ලික් කරාම ඔයාගේ ඊමේල් එක මෙතනට දෙන්න එනවා. ඉතින් බලමු මම මේ නෝට ඊමේල් එක මම මෙතනට දීලා බලමු කොහොමද හදාගන්න කියලා. ඉතින් බලා ගන්න පුළුවන් මම මෙතනට ඊමේල් එක දීලා මම මේ වෙබ්සයිට් එක ඇතුළට දැන් ගිහිල්ලා තින්නේ. ඉතින් මම පෙන්නනම් මම ඉස්සෙල්ලා හදාගත්ත මේකෙන් පබ්ලිෂ් කරා සයිට් එක මම ඔයගොල්ලන්ට කිව්වා වගේ මම පෙන්නනම් මගේ සයිට් එක මොකද්ද කියලා. බලා ගන්න පුළුවන් ලෝඩ් වෙනවා සයිට් එක පොඩි කේස් එකක් එනවා එරර් එකක් මම හිතන්නේ මම මේ සයිට් එක අයින් කරා. ඒක වෙන්නේ නැති. කමන්නේ අපි අලුත් සයිට් එකක් හදමු. ඉතින් අඩ කරන්න තියෙන්නේ මෙතන create product කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ product එකේ name එක දෙන්න. මම මෙතන මොනවද දෙන්නේ නැහැ. මෙතන මම close කරන මේක වැඩක් නැහැ මට. ඉතින් මම මෙතන කරන්න තියෙන්නේ start with AI කියන තැන ක්ලික් කරන්න ඕන. ඊපස්සේ මේක මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන ඇනිමේෂන් එකකුත් එක්ක ආට ඔයාගේ මෙන්න මේ වගේ වින්ඩෝ එකකට ඔයා වරන් යනවා වෙබ්සයිට් එක අපිට ඩිසයින් කරන්න. මෙතන ඔයාගේ ප්‍රොඩක්ට් එක මොකද්ද සර්විස් එක කියලා පොඩි සඳහන් කිරීමක් කරන්න ඕන. මම මෙතන සර්ච් කරනවා මෙතනට එන්ටර් කරනවා මියුසික් කියන කැටගරි එක. ඉතින් මියුසික් කියන කැටගරි එක සර්ච් කරලා මම මෙතන එන්ටර් කියන වගේ පොඩි අයිකන් එකක් තිබ්බා. මම එතන ක්ලික් කරා. එතන දැන් ලෝඩින් වෙනවා. බලමු මොන වගේ විදියක් මට කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් මෙතන ඔයාගේ ප්‍රොඩක්ට් එකේ පොඩි විස්තරයක් සඳහන් කරන්න ඕන. මොකක්ද කියලා මම මෙතනට use කියන තැන ක්ලික් කරලා next කියන තැන ක්ලික් කරනවා. ඉතින් මෙතනත් ඔයාට මොකක් කරන්න නැත්නම් මෙතන යට තියෙන use කියන තැන එතන ක්ලික් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මේක සජෙස්ට් කරනවා මේක ඔයාට දාන්න පුළුවන් මොනවද කියලා. ඉතින් ඒක use කරලා ඔයාට මෙතන next කියන තැන ක්ලික් කරන්න පුළුවන්. මෙතනත් ඒ වගේ තමයි. ඔයාට මෙතන use කියන තැන ක්ලික් කරාම මෙතන next කියන තැන ක්ලික් කරන්න. මෙතනත් එහෙම කරලා මේ විදිහට මන් දිගටම කරගෙන යනවා. ඉතින් ඊට පස්සේ does this look right කියන තැන එනවා. එතනදී ඒ කියන්නේ මගේ සයිට් එක මොන වගේ ඔප්ෂන් දෙන්න ඕන මොන වගේ විදියට මේක ක්‍රියේට් වෙන්න ඕන කියලා තියන්නේ කරගන්න ඔයාලට විස්තරයක් මෙතන කරලා දෙනවා AI වලින්. ඉතින් ඔයාලට මේක සැටිස් නැත්නම් මෙතන right කියන තැන තියෙනවා. ඔයාලට එතන ක්ලික් කරාමත් මේක අයිත් නැවත රීරයිට් කරලා ඔයාලට හදලා දෙනවා. මට එහෙම ඕනේ නැහැ. මම මේ විදියටම කරගෙන යන්න තමයි හදන්නේ. ඉතින් මෙතන ඔයාලට වාගේ මොකක් හරි අදහසක් තියෙනවා ඔයාලට මෙතනට එන්ටර් කරලා දාන්න පුළුවන්. මට එහෙම අවුලක් නැහැ. මම මෙතන යට තියෙනවා looks great continue කියන තැන බටන් එකක් මම මෙතන ක්ලික් කරනවා. දැන් ක්ලික් කරාම මෙතනින් ඔයාලට සිලෙක්ට් කරගන්න වෙන ඔප්ෂන් වගේ මම මෙතන එකක් සිලෙක්ට් කරගන්නවා. මම මෙතන මෙන්න මේක සිලෙක්ට් කරලා එන්ටර් දෙනවා. බලමු දැන් මේ වෙබ්සයිට් එක ක්‍රියේට් වෙනවා. මෙතනත් එනවා. මම මෙතනට කන්ටිනියු කියන බටන් එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒක ක්ලික් කරනවා. දැන් සයිට් එකේ එන්න ඕන මොන වගේ කලර් එකක් දානවා. ඒ කියන්නේ ඩාර්ක් එකෙන් මට මම මෙන්න මේ විදිහට කැමති නිසා මම මෙතන ඩාර්ක් එක දින නෙස් කරනවා. ඊට පස්සේ මගේ වෙබ්සයිට් එකට ඕන කලර් එක. මම මෙතන මෙන්න මේ වගේ කලර් එකක් දාලා මම නෙස් කියන තැන ක්ලික් කරනවා. ඊපස්සේ මෙතන තියෙනවා build my site කියන තැන. ආයතන ක්ලික් කරාම ආගේ සයිට් එක AI වලින් දැන් එඩිට් කරගෙන යනවා. අපි බලමු මොන වගේ අවුට්පුට් එකක් මට බලා ගන්න පුළුවන් වෙයිද කියලා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ සයිට් එක මේ හැදිලි වරුනේ. ඔයාට යට ටික ලෝඩ් වෙනවා තාම. උඩ බලාගන්න පුළුවන් යට ටිකක් දැන් තාම ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. ඒ කියන්නේ ඒ ටික ලෝඩ් වෙනවා. ඉතින් මම ඊට පස්සේ කරන්න තියෙන්නේ මට මෙතන පබ්ලිෂ් කියන තැන මම ක්ලික් කරගන්නවා. ඉතින් ඔයාට එතන ක්ලික් කරාම කිසිම අවුලක් නැතුව මෙතනින් එහෙම ක්ලික් කරලා මෙතනින් ඔයාගේ වෙබ්සයිට් එකේ නමක් දෙන්න ඕන. මම මෙතනින් දෙනවා මගේ වෙබ්සයිට් එකේ නම music කියලා සිලෙක්ට් කරගෙන මෙතන enter කියන තැන ක්ලික් කරලා මෙතන සයිට් එකේ නේම් එක මම ඒගොල්ලෝ අහන මම මෙතනට දෙන්නේ music කියලා. ඉතින් music කියලා දීලා මෙතනට music කියලා ඔයා සර්ච් හදා ගන්න ඕන. හදාගෙන ඉවරලා මෙතන build my site කියන තැනින් ක්ලික් කරාම build in your site කියලා පොඩි load වෙන animation එකක්. ඉතින් බලමු අපි මේ loading animation එක ඉවරුනහම මොන වගේ output එකක් මට බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් මට බලා ගන්න පුළුවන් ඔයාට ටික වෙලාවකින් පස්සේ මෙන්න මේ වගේ your site is live කියලා එකක් යටතේ check out your new site කියලා මට බලා ගන්න පුළුවන් ඔයාගේ site එකේ link එක. කියන්නේ ආගේ domain එකත් එක්ක ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙතනින් මගේ site එක මෙන්න මේක තමයි මම AI use කරලා හදාගත්ත website එක. ඔයාට බලා ගන්න පුළුවන් ලස්සන creative විදියට මේ site එක මට හදලා මට දීලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට හිතා ගන්න පුළුවන් මේ වෙනකොට AI දියුණු වෙලා තියෙන විදිය ගැන පොඩි knowledge එකක් මං හිතනවා ඔයාට දැන් ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි දැන් AI use කරලා අපි හදාගත්ත site එක ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කිසිම අවුලක් නැහැ. ඔයාට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක. ඉතින් මේ link එක තමයි ඔයාගේ link එක. ඔයාට ඒක කොහේ හරි copy කරලා තියා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක ගැන තමයි මම අද ඔයාලට කතා කරන්න හිතුවේ. මොකද මේක ගැන දන්නේ නැති ගොඩක් අය මගේ YouTube එක බලන ඔයාලා ගොඩක් දෙනා මේක ගැන දන්නේ නැති නිසා තමයි මම මේක ගැන වීඩියෝ එකක් කරේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයා මේ වීඩියෝ එක like කරලා comment කරලා subscribe කරලා මේක ගැන නොදන්න යාළුවන්ට share කරලා මට support එකක් දෙන්න. එහෙනම් මම අද වීඩියෝ එක නවත්තනවා. ඔයාලට සුබ දවසක්.